Travel with Chatura. ලස්සන සුන්දර උදයක් පොඩි වැහි බීරමක් තියෙනවා ඒ හින්දා තරමක් තාම හිර එළිය යාන්තම් පාත්තිගෙන ඉන්නේ මේ අපි ඉන්නේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයේ ඌව පරණගම බොමුරුවැල්ල ගම්මානය ඉතිහාසයේ කතාවක් තියෙනවා මේ නම හැදිච්ච විදිය ගැන මේක දිව යනවා දෙවන රාජසිංහ රජුරුවන්ගේ කාලේ දක්වා රජුරුවන්ගේ හිටපු ඇතා දන්වැල් ටික කඩාගෙන කැලේ පැනලු. ඊට පස්සේ අනබෙර කරුව යාලක වලු ඇතා අල්ලලා දුන්න කෙනෙකුට ඇතා බැඳ කෙනෙකුට ගම්බරයක් තෑගි දෙනවා කියලාලු. කොහොම හරි මේ ප්‍රදේශයේ හිටපු වනසිංහ කියන මුත්තා ඇතා අල්ලලා බෝ ගහේ මුලේ බැඳලා. ඇතා බැඳේ බෝ මුලේ හින්දා බෝ මුලේ ගම කිව්වා. පස්සේ මේක බෝම්බුරේ කිව්වා. කොහොම හරි දැන් ඉතින් බෝම්බුරු ඇල්ලත් එක්ක වඩාත් ප්‍රසිද්ධ සුන්දර ගම්මානයක අපි ඉන්නේ. සමිතියට යනවා. වැඩිහිටි සමිතිය තියෙනවා. ඒකට යන්න. ඉතින් මට වෙඩින් කරන්න ලෑස්ති. වෙඩින් කරන්න නෙමෙයි. ටීවී කරන්න. වෙඩින් එකෙන් පස්සේ මේ ටීවී එකට මූණ දෙනවා තමයි අපි. පළවෙනි වතාව. වෙඩින් එකට වීඩියෝ කරාද ඒ කියන්නේ? වීඩියෝ කරා. එහෙමද? ඒවත් පේන්න නෑ. එතෙන් හරි කුළුපගේ වගේ මිත්‍රශීලී පිරිසක් අපිට හම්බුනේ බොමුරුවැල්ලේදී. අපිට පොඩ්ඩක් කියන්නකෝ මම මේ ඉතිහාසය කොහොමද මේ බොමුරුවැල්ල කොහොමද? දිමුහුන් දියැල්ල. ඒ කියන්නේ කියන්නේ දෙපැත්තකින් වතුර වැටෙනවා. එක තැනකින් ඇවිල්ලා දෙපැත්තට බෙදිලා වැටෙනවා. ඒකෙන් තමයි දිමුහුන් දියැල්ල. ඊළඟට මේක වුණා මේ දූල්ගොල්ලේ ඔය තමයි භාවිතා වුණේ ඉස්සර ඔය. ඉතින් මේ ගොඩක් කට්ටිය ඉතින් නිදහසේ ඉන්න අපේ වැඩිහිටි පරපුර. හරි එහෙනම් බොහොම ස්තුතියි. හරි උත්සාරණයි. එහෙනම් අපි ගිහිල්ලා එන්න. පාරේ ඇවිල්ලා අඹගස්තුව හන්දියෙන් හැරිලා ඉන්නේ. ඉතින් අපි මේ උඩුහාවර පාරේ යන්නේ. පොඩ්ඩක් විතර පාර එහෙම මේ සවුත්තුයි. ඒ වුණාට අවුලක් නැහැ. හැබැයි බොහොම ලස්සනයි. ලස්සන සුන්දර දෙනක් බලන්න කියලා යන්න හදන්නේ. ඉස්සෙල්ලා තේ එකක් බිව්වනම් හොඳයි වගේ නේ.
ගොඩක් මේක සංචාරක ආකර්ෂණය දිනාගත්ත තැනක් නෙවෙයි. දැන් තමයි ගොඩක් අය දැනගන්නේ. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය මෙතනට දැන් එන්න පටන් ගන්න දිනවා. පේනවනේ පොඩ පොඩ වාහන වැඩි වෙනවා. අපිත් ආවා මේ අචලා තේ පැන්සලට. දැන් කෝ අචලා? දක්කද අචලා? අචලා තේ පැන්සල. ඉතින් වඩේ එකක් කාලා තේ එකක් බෙන මේවා ගමන පිටේ ගන්න වඩා වැඩි හොඳ. අපි දැන් යන්නේ කොහෙද කියලා දන්නවනේ මේ. ගමට ආවයන් පස්සේ මේ ගමේ තියෙන ඉතාමත් වටිනම විශේෂම සුන්දරම තැන තමයි බෝමුරු වැල්ල. නෑවද? වතුර තියෙනවා? ඔව් වතුර ගොඩක්. විශ්වනාව බලාගෙන අපි ආවා බෝමුරු වැල්ලේ පහළ කොටසට ඕන්න. මෙතන ඉඳලා තව උඩහට නගින්න තියෙනවා බෝමුරු වැල්ලට. මේ ඇල්ල බොහොම සුවිශේෂී. මොකද පිදුරු තලාගල කඳුවැටියේ කොටකින් නැදහැල්න. ඒ කියන්නේ පෙම්බතුන්ගේ දියැල්ල. උදාහරණයක් දෙන්න කියනවා ලවල් ස්ලිප් එක නිර්මාණය කරනවා. ඊට පස්සේ ඕම දියපාර ඇවිල්ලා ගලාගෙන හාවා එළිය හරහා එනවා. කාවලිය ජලාශයට ඇවිල්ලා එතනින් පහලින් සඳ දැන්නේ බොරලන්ද ජලාශය නිර්මාණය කරනවා. එතනිනුත් ඇදගෙන ඇවිල්ලා එහෙම නැත්නම් ගලාගෙන ඇවිල්ලා තමයි ඕන් ඔය කඳු මුදුනට එන්නේ. එතන කඳු මුදුනට ගිහිල්ලා කියන්නම් ඉතුරු කතාව. අපි ඇවිල්ලා ඉන්නේ ඇල්ලේ දෙවෙනි අන්තෙට. බොහොම සුන්දරයි. බොහොම ලස්සනයි. ඉතින් තවත් තියෙනවා ඇල්ල උඩහට නගින්න. මේ ඇල්ල ඇත්තටම ඇලි කිහිපයක් නිර්මාණය කරනවා ඇත්තටම බැලුවොත්. ඒ කියන්නේ පුංචි පුංචි ඇලි. කොහොම නමුත් බොහොම සුන්දරත්වයක් තියෙන ඉතින්. Travel with Chatura. Travel with Chatura. පේනවනේ බොහොම සුන්දර පරිසරයක්, නොකිලිටි පරිසරයක්, බොහොම පිරිසිදුවට තියෙනවා. අනේ ඕන් වැන්දා. මේන් වැන්දා. එනවට කමන්නේ මේක විනාශ කරලා නම් යන්න එපා. අපරාධයක්. මේ වගේ ලස්සන දියැලක් මං කාලෙකින් දකින්නේ. ලංකාවේ තියෙන සුන්දරම දියැලක්.
ලස්සන. අද නම් ඉතින් හරි ප්‍රසිද්ධ උමා ඔය හදන්න මූලික වෙන පුංචි ගංගාවක් එහෙම නැත්නම් දූල්ගල ගඟ තමයි අද මේ ඇල්ල නිර්මාණය කරන්නේ. මම නම් ලංකාවේ තියෙන ඇලි වලින් දැකපු සුන්දරම දිය ඇල්ලක් තමයි මේක. මීටර 1842ක් උස කොටකිතුල කන්දේ උඩහින් තමයි මේ දිය ඇල්ල දැහැලෙන්නේ. ඒ කියන්නේ දිය ඇල්ල මීටර 50ක් විතර උසයි. ලංකාවේ තියෙන පළලින් වැඩිම සහ දර්ශනීයම දිය ඇලි වලින් එකක් කියන්න පුළුවන් මේ දිය ඇල්ල. ඒ වගේම මේක අදියර 4කට සමහරු කියනවා දෙමුහුන් දිය ඇල්ලක් කියලා. කොමාරි උඩහින් ඉඳලා තට්ටු ගානක් ඔස්සේ තමයි දැහැලෙන්නේ. ඕගොල්ලන්ට ඉතින් බලන්න පුළුවන් මෙතනට එන කට්ටියට තට්ටු ගාන බලන්න බෑ. ඒ වගේම මේ පළල දිය ඇල්ල ටැන් 4කින් තමයි කඩාගෙන ඇදහැලෙන්නේ. ඔය පේනවනේ ඉතින් අපේ කට්ටිය ආවෙන් පස්සේ ගහක් ගලක් මලක් තියෙන්න දෙන්නේ නැහනේ. තමන්ගේ නම ජාත්‍යන්තරයට විතරක් නෙවෙයි ජාතික වශයෙන් උත් කට්ටියට දැනගන්න ලේඛන ගත කරනවා. ඉතින් ගල් යුගයේ මානවයාගේ ගති ලක්ෂණ තාමත් අවශේෂ වූ ලක්ෂණ තාමත් තියෙනවා. ඒ හින්දා ගල්පතුරු වල ලිවීමේ කටයුතු කරගෙන යනවා දිගට. මානවීය මේකට කියන්නේ ඩීප් ෆ්‍රීසර් එක බහලා හිටියා වගේ. අයිස් පකට් එක නාලා හිටියේ. අයිස් පකට් එකට බහලා හිටියා වගේ. එච්චරම සීතයි. අම්බෝ. මම හිතන්නේ මම දන්න කියන හතුරු එකට මෙතන මම නාන්න කියලා කියන්නේ නැහැ. ඒ හින්දා නාන්න එපා. මේක මේ නාන්නේ ඇත්තටම කැමරාවට විතරයි. මේගොල්ලන්ට නාන්න ඕන කියලා කිව්වා. මේ travel with චතුර බොමුරු ඇල්ල. සිරපුවෙම ගලවලම බැස්සේ බොඩි වැදගත් දෙයක් කියන්න. ඉතාමත්ම සුවිශේෂී ජන ක්‍රීඩාවක් තමයි මේ අංකෙලිය කියන්නේ. ඉතින් මේ ඇවිල්ලා ඉන්නේ ඓතිහාසික ස්ථානයකට. තොප්පි දාන් ඉන්න බෑ පූජා භූමියක් නේ තින්නේ. මොකද? ඔයගොල්ලෝ ඔක්කොම බලන් ඉන්නේ. මූණ දායි කියලාද වීඩියෝ එකට? ඈ? මූණ දායි කියලාද ඉන්නේ බලාගෙන? අයියා කවද්ද වෙන්නන්නේ? කවද්ද පෙන්නන්නේ තාම ඉතිස්සලා වීඩියෝ කරගන්න බෑ. පෙන්නන දවසන්නේ නේ ඉස්සලා වීඩියෝ කරගන්න. දැන් මොකද මේ වෙන්නේ? අංග දිනවා. ඔව්. තා කියනද අදින්නේ? එහෙම නෑ ලස්සන. ඈ? හරකේ කියනද? ගෝන නැද්ද? නෑ. ගස්වල මුල්. මුල්ද? දැන් අදටත් ලංකාවේ මේ අංකුඹුර, අම්පිටිය, ඇම්බැක්ක විවිධ නම් වලින් මේ අංකෙලිය ගැන කතා බහට ලක් වෙන ග්‍රාමයන් තියෙනවා. ඒවට ප්‍රසිද්ධ වෙච්ච හින්දාම අදටත් මේවා කියන්නේ මේ විදිහට තමයි මේ ගම් හඳුන්වලා දෙන්නේ. ඉතින් දැන් මේ අං අදින කියන ක්‍රීඩාවේ ඔබ හිතන්නේ ගෝණාගක්, හරක් අඟක් වල නිනාවෙන් මේ මොකක් හරි සතෙකුගේ අනක් අදිනවද කියලා නේද? මේකුත් ඉස්සර තිබිලා තියෙනවා. හැබැයි අං ඇදීම කියලා අද ඇත්තටම සිද්ධ වෙන්නේ විවිධ දව වර්ගවල මුල් වර්ග වලින් හදාගත්ත අං ඇදීම. බලමුද අඟ එහෙනම් කියලා. කොහෙද අන් ටික තින්නේ? අරේ. ඒත් තින්නේ. අපි වැඩක් කරගන්න වෙන එකක් නෑ වගේ. සාමාන්‍යයෙන් අංකෙලියේ අං අදිනකොට උඩු පිලයි යටි පිලයි කියලා පිල් දෙකක් ඉන්නවා. පිල් දෙකකට බෙදෙනවා. දැන් මේකට ගන්න ලී වර්ග තියෙනවා මේ අංකෙලියට. මම කිව්වා වගේ ගන්නේ සියඹලා. එතකොට කටු අන්දර, නියම්දර. එතනින් ගියාම පිහිඹියා, නා,
මෙන්න මේ වගේ ලී වර්ග වලින් තමයි මේ හං හදාගෙන තියෙන්නේ. මේ මුල් වලින් තමයි මේව හදාගෙන තියෙන්නේ. මේ වගේ මෙන්න මේ ප්‍රමාණය වට ප්‍රමාණය මයින්ව බලන්න පුළුවන් ඇවිල්ලා. ඒ මනින වට ප්‍රමාණයත් එක්ක තමයි මේ පිලේ අං වල වට ප්‍රමාණය ඊළඟ පිලේ අං වලට සමානද කියලා හොයලා බලන්න. දැන් මේ තමයි උඩු පිලේ කට්ටිය. ඒ කියන්නේ අඟ රිකිලි පොල් වල තියලා බඳින ආකාරය. ඒ කියන්නේ පාලක කුමාරගේ කට්ටිය තමයි මේ ඉන්නේ. පතිලි දෙයියන්ගේ කට්ටිය දැන් කොහෙද ඉන්නේ? අපි යන්න ඕනේ එහා පැත්තට කියලා බලන්න. එහා පැත්තේ ඉන්නේ. හරි. මේකේ මේ බැමි භාගයට තද වෙන්න බැඳලා ඊළඟට මේ දෙකක් තියෙනවා. මේ දෙකට කියනවා තෙත්තියන් කියලා. අපි මේ අං බඳින මේ ලණුවට කියනවා වෙලුව කියලා. එහෙම තමයි අපි පාවිච්චි කරන්නේ. දැන් මේ තියෙන්නේ පත්තිනි දෙයියන්ගේ පැත්තේ. එහෙම නැත්නම් යටිපිලේ අඟවල් ටික. හැම වෙලාවකම මේ ක්‍රීඩාවේ පොඩි විශේෂත්වයක් තියෙනවා. පත්තිනි දෙයියන්ගේ පිළට වාසි ලැබෙන විදියට තමයි හැමදේම මෙහි පොඩ්ඩක් සිද්ධ වෙන්නේ. දැන් මේ අං ඇදීමේදී අං ඇදලා පෙරදුනා කියලා කියන්නේ මේ යන මෙන්න මෙතනින් ඔන්න ඔහොම තැනකින් පැලෙන්න පුළුවන් මේ පැල්මත් එක්ක. මේ තියෙන්නේ අං ඇදලා කැඩිලා ගිය අඟක්. තකස් කාලා කඩලා ගිහින්. මේ පත්තිනි දෙයියන්ගේ පිරිස. දැන් මේ ඒ කියන්නේ යටිපිල. මේ බැඳිල්ල තමයි මේකේ වැඩේ තියෙන්නේ. Travel with Chatura. Travel with Chatura. ඔන්න අපි බැස්ස එහෙනම් අංවලට නේ. අංවලනේ හරිනේ? අංවල. මේ අංකෙලින තැන මේකට කියන්නේ අංවල. මොකද්ද මේ කොටේ? වලි කණුව කියලා තමයි මේකට කියන්නේ. වලි කණුව. වලි කණුව. වලි කණුව දැන් මේක වලි කණුව කියන්නේ ඉතින් වලියට වගේ දෙක ගන්න ඉන්න නැති. එහෙමනේ. මේ යටිපිලේ නායකතුමා මේ නායක පරම්පරාව මේ උඩුපිලේ නායක පරම්පරාවේ ප්‍රධානියා. දැන් මේකේ මේ ඉතිහාස කතාව කොච්චර කාලයකට දිව යනවද? පාලක කුමාරයා පත්තිනි දෙවියෝ සප්මල් නෙලන්ට ගියා. සප්මල් නෙලන්ට ගියන් පස්සේ පාලක කුමාරයා ගියා උඩ කන්දට. පත්තිනි දෙවියෝ හිටියා පහත කන්දේ. පහත කන්දේ ඉඳලා කෙකි දෙක යවුවා මෙහෙම එක සප්මලකට. සප්මලට යවන් පස්සේ කෙකි දෙක මෙහෙම මාට්ටු වුණා. කෙකි දෙක මාට්ටු වුණාන් පස්සේ දෙන්න දෙපැත්තට හොයිය කියලා ඇද්දා. ඒ අදිනකොට පාලක කුමාරයා කෙක්ක කඩුණා. මම ගෑණියෙකුට පරාද වුණා කියලා ලැජ්ජාවට ගොන් 1000ක් ගෙන්න අරගෙන ගිහිල්ලා අන් 1000ක් අරගෙන ආවා. ඒ අන් 1000ත් එක කහත්තෙන් බින්දා. මේක හරියට ගම්මඩු ශාන්ති කර්මය. එතකොට පොරපොල් ගැසීම මේවා ඒ වගේම ශාන්ති කර්මයක් නේ. මේක අංකෙලිය කිව්වට මේක අංකෙලි පූජාවක්. පත්තිනි මෑණියෝ වෙනුවෙන් කරන පූජාවක්. ඒ පූජාවට ඊට පස්සේ දෙපිලට බෙදුනන් පස්සේ වලගම්බා රජුගේ ඉන්න කාලේදී මේ අම්පිට ඇදුවා වගේම ඒ ගම්මනුව කොටස් වලට මේ යටිපිල මේ උඩුපිල කියලා බෙදලා දුන්නා. සාමාන්‍යයෙන් එක දිගට දින 7ක් මේ අං ඇදීමේ ක්‍රීඩාව සිද්ධ වෙනවා මේ ස්ථානේ. ඒක තමයි අනිත් තැන්වලත් සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි එක්තැන ඉඳලා කෙම්මුර දවස් 7ක් මේ අං ඇදීම ආපහු සිද්ධ වෙනවා. මේකේ බොහෝ දේවල් දිනවා හරියටම පැහැදිලි කරන්න සමානලට බැරි වෙයි. බලන් ඉන්න තේරෙයි මොකද්ද මේ වෙන්නේ වැඩේ කියලා. අපි එහෙනම් පටන් ගමු නේද දෙහිනේ. වාරම තමයි මේ තියෙන්නේ. මේක සෑහෙන බරයි හිතුවට මේක වරපොටවල් ඔතනකොට යටිපිලට හැමතිස්සෙම වරපොටවල් 100ක් එතෙන්න ඕන. හැබැයි උඩුපිලට මෙතුමලට හැමතිස්සෙම පොඩ්ඩක් අඩුවෙන් තමයි මේ කාර්යය කරන්නේ. වරපොටවල් 88යි ඔතන. මේ පොල්ල නිසා තමයි මේක තද වෙන්නේ. පයින්නේ නෑ එතනින්. එතනින් එහාට පනින්නේ නෑ. ඔන්න පේරාට වාරම දැම්මද? පේරාට වාරම දැම්මා. මේකට කියන්නේ මාරු රිකිල්ල. මේකට කියන්නේ තෙත්තියම් පොල් දෙක. එතකොට මේ අගේ මෙතන ඉඳලා මෙතෙන්ට තෝඩුව. මේක රිකිලි කොල්ල. හරි? මේක තමයි යටිපිලේ අඟ. අන්දේ මොකද කරන්නේ?
යන්දනේ. මොකද කොහොමද උත්සවක? අඟ අදිනවට වඩා වැඩේ තියෙන මේ අඟ බඳින එකේ. මේ පිලේ ගාන ගණන් කරන එක කරන්නේ පිලට කොච්චරක් ඉන්නවද කියලා. සාමාන්‍යයෙන් දින්නයන් පස්සේ දිනපු පැත්තේ පිරිස අඟ අරගෙන අම්පිටිය වටේ විතරක් නෙමෙයි දේවාල භූමියේ වටේම යන එක තමයි මේකේ චාරිත්‍රය. දැන් මේක ඇවිල්ලා මේ නඩිලා ලේසි නඩිලා නෙමෙයි මේගොල්ලෝ මේ පුරුදු වේදියක් තියෙන්නේ. ඉතින් දිනුම් කනුවට ඇවිල්ලා දිනුම් කනුවේ අඟ තියලා මේ අපි සාමාන්‍යයෙන් යන්නේ මේ විදිහට නටන විදිහ දන්නවනේ. මේ දැන් අඟ වටේ නටනවා. මේක තමයි අවසානයේ දින්නම කෙරෙන්නේ. දැන් උඩුපිට තමයි මේක ජයග්‍රහණය කරේ.